At Oxford College of Business, we offer world-class business qualifications awarded by some of the best universities in the world. That's because all we do, all we are, is business education. ප්‍රේක්ෂා ජනමනසේ රංජනය කළ සමකාලීන චරිත විවිධත්වයෙන් තෝරා ගැනුණු විශිෂ්ටයන් අතරින් කෙටි පණිවුඩ ඔස්සේ ප්‍රමුඛත්වයට පත් වූ පොදු ජන සම්මත ජන විරාජ සම්මානය Sri Lankan of the Year 2016 Popular Award Kumar Sangakkara Let me invite our good friend Kumar Sangakkara. Another reason for me to be very proud, as I said. A man who took our precious motherland to the world. ජනප්‍රියතම පුද්ගලයා ඔබ සමාවන්න මේ සඳහා දේශපාලකයන්ගේ නම් සලකා නොබැලූ බව කරුණාවෙන් සලකන්න. LMRB ආයතනය විසින් ලබා දුන්නු ඒ නිර්දේශ සමග ලංකාවේ ජනප්‍රියතම පුද්ගලයා හුවම ලැබිච්ච උත්තරේ තමයි මේ. කුමා ඔබ මොකද හිතන්නේ මේ අවස්ථාවේ? ඇත්තටම ලංකාවේ ජනප්‍රිය වෙනවා ජනතාවට ප්‍රිය වෙනමයි ප්‍රසිද්ධ වෙනමයි කියන්නේ දෙකක්. ඔබ ජනප්‍රියයි. ඔව් මම හිතන්නේ මම විශේෂ ස්තුතිවන්ත වෙනවා ශ්‍රී ලංකාවට ශ්‍රී ලංකාවේ ජනතාවට. මම හිතන්නේ මේ සම්මානය මම හිතන්නේ මං ක්‍රිකට් දිවිය පටන්ගෙන ජාතික කණ්ඩායමට එක් වෙලා ජාත්‍යන්තර ක්‍රිකට් තලයේ ක්‍රීඩා කරාට පස්සේ තමයි මම හිතන්නේ ජනතාව රූපවාහිනියෙන් හරි මාව හඳුනාගත්තේ. නමුත් මං හිතන්නේ සමහරලාට රූපවාහිනියෙන් දකින දෙයි සමහරලාට ඇත්තටම තමන් කවුද කියන දෙයි සමහරලාට යම් යම් මට්ටමින් වෙනස් වෙන්න පුළුවන්. මං හිතන්නේ මං ගැන හොඳටම දන්නේ මෙහෙ අද මෙතන රැස්වල ඉන්න අයගේ මගේ බිරිඳ ඉන්නවා මං වයස අවුරුදු 17 ඉඳන් ඇව හඳුනනවා. මගේ දෙමව්පියන් අද ඉතාමත් ආසාවෙන් හිටියා අද මෙහෙට එන්න. හැබැයි මගේ අපච්චිව නුවරින් එළියට ගන්න පොඩ්ඩක් හරි අමාරුයි. ඒක හන්ද අන්තිම මොහොතේ උන්ට එන්න අවස්ථාව තිබ්බේ නැහැ. ඒ වගේම මම හිතන්නේ මම පුඩි කාලේ ඉඳන් දැනගත්ත තවත් පුද්ගලෙක් ඉන්නවා හර්ෂ මාකලන්ද මෙතන ඉන්නවා. මං වයස අවුරුදු 7-8 වගේ ඉඳන් මම හොඳටම අඳුරනවා. ඉතින් මං හිතන්නේ කවුරුත් මොනවා කරත් තනියම කරන්න බෑ. ඉතින් මටත් මේ සම්මානය ලබා ගන්නත් ජනතාව වගේ මගේ පවුල උදවියත් මගේ දෙමව්පියත් දෙමව්පියනුත් හුඟාක් දෙනෙක් උදව් වුණා. මම ඉතින් විශේෂ භාග්‍යයක් කියලා සලකනවා මේක. වෙන්ම ස්තුතියි ඔබටත්. මම හිතන්නේ මේ වෙලාවේ ප්‍රේක්ෂකයෝ ගොඩක් අපිත් එක්ක ඉදිරියේ සිටිනවා. ඒ අතරින් සුනිල් පෙරේරා මහත්මයා රැඳී සිටිනවා. ජනප්‍රියත්වය, කීර්තිය, ප්‍රශංසාව, ප්‍රසිද්ධිය සම්බන්ධයෙන් කතා කරන්න ඔබතුමාට කුමා සංගක්කාර සරදයක් විදිහට අපට මේ වෙලාවේදී සම්මානයට පාත්‍ර ලැබේ ඔබතුමාගේ මා කැමති අදහසක් විමසන්න. මුලින්ම මේ සම්මානය විශේෂ සම්මානයක් මං හිතන්නේ. ඉතින් කුමාට මම මුලින්ම සුභ පතනවා මේ දිනපු සම්මානය පිළිබඳව. කුමා මිනි congratulations to you for winning this prestigious award. ඉතින් කුමා තවුනාසල කවුරුද දන්නවා?
ඒ බෝල මේ බෝල අර බෝල ඔක්කොම් බෝලවලට හොඳට මූුණ දුන්න කෙනෙක් දුෂ්රද කැන් ගුග්ලිය එකද ෆාස් බෝලද ලෝක තින ඔක්කොම් බෝලවලට මූුණදීලා සාර්ථකත්වය ඉහලටම ලංකාවය මංහිතන්නේ තේවලට පස්සේ දන්නේ ක්‍රිකට් ක්‍රීඩාව එක ට්‍රිකට් ක්‍රීඩාවත් මෑත කාලේ ජාත්‍යන්තරයට ලංකාව හඳුනාගත්තේ කුමාසංගක් කාර නිසා කියලක වදදි වැරදි. ඉතිං ඒ වගේම මොකද ඒ තරන් මේ දරුවට මන්දකින් ඉතාම පින්වන්ත දරුවෙක් හැටියට. මේ රටට බිහුණු පින්වන්ත දරුවෙක් හැටිය. අද විශ්‍රාම ගිහිල්ලයින්න ක්‍රිකට් ක්‍රීඩාය සෑම අන්සේකම ක්‍රීඩාවලින් සමුගෙන අරගෙන සිටින්නේ. නමුත් කුමාට තම මේ රටට අවශ්‍ය තමුණන්සලත් දන්නවා අපිත් දන්නවා අවශ්‍ය වීරයෝ. ජයග්‍රාහකයෝ. ඉති මේ රටට තවත් ජයග්‍රහණය කරා යාමට නම් ඔබ වැනි ජයග්‍රහයක් වේ අවශ්‍යයි. ඔබට මේලා මම අහන ප්‍රශ්නේ දුෂ්කර වෙන්න පුළුවන්. ඉදිරියට දෙන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. ඔබට දේශපාලනය හරහා අපි රටට දායකත්වයක් ලබා දෙන්න පුළුවන්ද? මම හිතන්නේ මම හැමලා විශ්වාස කරපු දෙයක් තමයි දේශපාලනය කියන්නේ ඉතාමත් උතුම් සේවයක්, මහජන සේවයක්. නමුත් මහජනයාට සේවය කරන්න තමන්ට පුළුවන් විදිහට මහිතන්නේ දේශපාලනයේදී හෝ වේවා කුමන ක්ෂේත්‍රයක හෝ වේවා මහිතන්නේ අද අපි දැක්කා විශේෂ වූ ක්ෂේත්‍රවල විවිධ අංශ තුළින් ලංකාව ශ්‍රේෂ්ඨමත් කරලා ලංකාව ලෝක කීර්තියට පත් කරලා තිබෙන පුද්ගලයන්. මම ඉතින් මෙතෙක් කල් කරේ බැට්ටකින් බෝලයට ගහපු එක විතරයි. නමුත් ඒ තුළින් හරි මහිතන්නේ යම් අන්දමකට මට මගේ පවුලට හෝ වේවා, මගේ මිත්‍රයන්ට හෝ වේවා, මගේ සමාජයට හෝ වේවා, රටට හෝ වේවා, මගේ විදිහට මට පුළුවන් විදිහට පොඩි උදවක් හරි කරන්න පුළුවන් නම් මම හිතන්නේ මට ඒක ලොකු භාග්‍යයක් කියලා මම සලකනවා. දේශපාලනට ආවත් නැතත් මම හිතන්නේ කුමන දේ කරත්, කුමන ක්ෂේත්‍රෙ හිටියත් මට ඒ අවස්ථාව තාමත් තියෙනවා. ඉතින් මම බලන්නේ මගේ විදිහට පුළුවන් විදිහට මගේ රටටයි මගේ සමාජයටයි පුළුවන් යමක් කරන්න පුළුවන් නම් මම ඒදේ කරනවා. මම විශ්වාස කරනවා ඔබ යන්න මං හිතන පංගක් වෙලාට පොඩ්ඩක් you may be a little reluctant to come in. පොඩ්ඩක් මඩ ගෑවේ කියලා. මඩ ගෑවෙනවා තමයි දේශපාලනයට කොහොමවත් තා. මොකද ගඳ ගහන තැනකට ගියාම ගඳ ගහන ඇඳුනොත් ඉතින් අද ගඳ ගහනවා. But still I think you have a lot more to offer. You have a lot more to offer to Sri Lanka. And what we need today is people like you, leaders like you. And let's hope that you might be able to contribute to Sri Lanka through trying to get this country marching forward. Thank you. Thank you very much.